පසුගිය 18 සඳුදා දිවුරුම් දුන් නව අමාත්‍ය මණ්ඩලය ඊයේ සඳුදා සවස අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ප්‍රථම වරට රැස් වුණා. ඒ රැස්වීමේදී එළඹුණු වැදගත් තීරණ ඔබට දැනුම් දීමටයි අප දැන් සූදානම් වන්නේ. ඒ සඳහා අප සමග එකතු වී සිටිනවා නව ජනමාධ්‍ය අමාත්‍ය ආචාර්ය නාලක ගොඩහේවා මැතිතුමා, අධ්‍යාපන සහ වැවිලි අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ ඇමතිතුමා. අපි කලින් නිවේදනය කළ පරිදි අද මේ මොහොතට සහභාගී වෙන්නට බලශක්ති සහ විදුලි බල අමාත්‍ය කංචන විජේසේකර මැතිතුමාට ලැබෙන්නේ නැහැ. හදිසි රැස්වීමකට මහ බැංකුවේ පැවැත්වෙන සහභාගී වන බැවින් ගරු ඇමතිවරුනි, දැන් ඔබට අවස්ථාව. සුබ උදෑසනක්. අද මේ කැබිනට් තීරණ දැනුම් දීම සඳහා පැවැත්වෙන මාධ්‍ය සාකච්ඡාවට ඍජුවම හා විද්‍යුත් මාධ්‍ය ඔස්සේ සහභාගී වන සියලුම දෙනා තවත් සාදරයෙන් පිළිගන්නවා. ඔබ සියලු දෙනාගේ අවසර ඉල්ලනවා මේ වැඩසටහන ආරම්භ කරන්නට. ඔබතුමන්ලා මම හිතන්නේ මේ වෙන විටත් බොහෝ දෙනෙක් දන්නවා ඊයේ පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී අලුත් කැබිනට් මණ්ඩල සංශෝධනයෙන් පස්සේ සම කැබිනට් ප්‍රකාශකවරු ලෙස ජනමාධ්‍ය අමාත්‍යවරයා විදියට මාවත්, ඒ වගේම මේ වසර දෙක පුරාම දිගටම කැබිනට් සම මාධ්‍ය ප්‍රකාශකවරයා වශයෙන් කටයුතු කරපු අපේ වැවිලි අධ්‍යාපන හා වැවිලි කර්මාන්ත අමාත්‍ය ගරු වෛද්‍ය රමේෂ් පතිරණ අමාත්‍යතුමාත්, ඒ වගේම අලුතෙන් කැබිනට් මණ්ඩලයට මම වගේම එකතු වෙච්ච විදුලි බල හා බලශක්ති අමාත්‍ය ගරු කාංචන විජේසේකර මැතිතුමාවත් පත් කරලා තිබෙනවා. ඉතින් කාංචන විජේසේකර මැතිතුමාට අද මේ රැස්වීමට සහභාගී වෙන්න ලැබෙන්නේ නැහැ. මොකද එතුමාට චීන තානාපතිතුමා සමග මේ වෙලාවේ සාකච්ඡාවක් පැවැත්වෙන නිසා. නමුත් හෙට හෝ අනිද්දා නැවත මෙහිදීම පැවැත්වෙන පුවත්පත් සාකච්ඡාවකදී එතුමා තමුන්නාසලා සමග සහභාගී වෙනවා. මේ වැඩසටහන පටන් ගන්න කලින් මම විනාඩියක් ඔබෙන් අවසර ඉල්ලනවා. ඔබ මම පළවෙනිවරට මුණ ගැස්ස නිසා බොහෝ දෙනෙක් මං ගැන වචනයක් කියලා මේ කතාව පටන් ගන්නට. මම දේශපාලනයට අහම්බෙන් ආපු පුද්ගලයෙක්. කවදාත් දේශපාලනය කරන්න හිතාගෙන හිටපු කෙනෙක් නෙවෙයි. මම වෘත්තිකයෙක්. මම වෘත්තිකයෙක් වශයෙන් ඉංජිනේරුවරයෙක්, වරලත් ගණකාධිවරයෙක්, වරලත් අලෙවිකරුවෙක්, ඒ වගේම කළමනාකරණය පිළිබඳ පශ්චාත් උපාධියක් තියෙන, ආර්ථික විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධියක් තිබෙන වෘත්තිකයෙක්. අවුරුදු 20ක් විතර පෞද්ගලික අංශයේ වැඩ කරලා ඊට පස්සේ අහම්බෙන් හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ඉල්ලීමක් අනුව කඩා වැටුණු ආයතන දෙකක් ගොඩ ගන්නට 2009-2015 කාලේ රාජ්‍ය සේවයට සම්බන්ධ වෙච්ච කෙනෙක්. කියන්නේ ස්වේච්ඡාවෙන්ම අවුරුදු 5ක් රජය සමග වැඩ කරා. රජයේ රැකියාවක් වශයෙන් නෙවෙයි, රජයට කරන උපකාරයක් වශයෙන්. ඊට පස්සේ 2015-2019 කාලේ මම නිදහස් මතධාරියෙක්, දේශපාලන ක්‍රියාකාරිකයෙක් වශයෙන් මේ රට තුලත් ඒ වගේම ජාත්‍යන්තරය තුලත් රට වෙනුවෙන් යම් යම් මත ප්‍රකාශ කරා, විවිධ වැඩසටහන් වලට සහභාගී වුණා. මම දේශපාලනයට සම්බන්ධ වන්නේ මගේ ඉල්ලීමකට නෙවෙයි, වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා විසින් 2020 පාර්ලිමේන්තු මැතිවරණයට ඉදිරිපත් වන ලෙස කළ ඉල්ලීමක් අනුව ගම්පහ දිස්ත්‍රික්කයේ මැතිවරණයට තරඟ කරලා ඡන්ද 3,25,000කට වඩා ලබාගෙන ගම්පහ දිස්ත්‍රික්කයෙන් පළවෙනියා බවට පත් වුණා. මම කිසිම වෙලාවක ඇමතිකමක් ඉල්ලපු කෙනෙක් නෙවෙයි. නමුත් මට පළවෙනි අවස්ථාවේ රාජ්‍ය ඇමති ධුරයක් ලැබුණා නාගරික සංවර්ධන අමාත්‍යාංශයේ රාජ්‍ය අමාත්‍යවරයා වශයෙන්. දැන් මේ අලුතෙන් පැවැත්වෙච්ච කැබිනට් සංශෝධනයේදී මාව ජනමාධ්‍ය අමාත්‍යවරයා වශයෙන් පත් කරලා තිබෙනවා. ඉතින් මම ඒ පත්වීම සතුටින් බාරගෙන මගේ දුර කාලය තුළ තමුන්නාසලා සමග සහයෝගයෙන් කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. මම හැමතිස්සෙම ප්‍රජාතන්ත්‍රවාදයට ගරු කරපු කෙනෙක්. මම තදින්ම විශ්වාස කරනවා අපේ රටේ ඕනෑම අර්බුදයකට විසඳුම සොයා ගන්න අවශ්‍ය වන්නේ ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුලයි කියලා. ඒ නිසා අත් වශයෙන්ම මම මේ පත්වීම ලැබිලා දිනක් ඇතුළත මම අපේ ජනාධිපතිතුමාට මගේ ඉල්ලාස්වීමේ ලිපිය බාර දුන්නා. පුද්ගලිකව ඒ වෙලාවේ එතුමාට මම කිව්වා මේ රටේ අපේ ආර්ථිකය ගොඩ ගන්න අත්‍යවශ්‍යම දේ තමයි දේශපාලන ස්ථාවරත්වය. දේශපාලන ස්ථාවරත්වය ඇති කර ගැනීම සඳහා මේ කැබිනට් මණ්ඩලයේ තවත් වෙනස්කම් කරන්න අවශ්‍යයි කියලා
මට හැඟෙනවා. ඉතින් ඒ සඳහා පූර්වාදර්ශයක් සපයමින් මම ඉවත් වන්නට කැමතියි කියලා. නමුත් ඒ වෙලාවේ ජනාධිපතිතුමා කිව්වා කලබල වෙන්න එපා. අපිට බොහෝ වැඩ කරන්න තිබෙනවා. ඒ වෙනස්කම් ඉදිරියේදී කරන්නට ජනාධිපතිතුමා බලාපොරොත්තු වෙන නිසා රැඳී සිටින්න කියලා. ඒ අනුව මම රැඳී සිටියා. මම කිසි වෙලාවක ඒ ඉල්ලාස්වීමේ ලිපිය මාධ්‍යයට නිදහස් කරේ නැහැ. මොකද මට මාධ්‍ය සංදර්ශනයක් අවශ්‍ය වෙලා තිබුණේ නැහැ. දවස් දෙකකට පස්සේ ඒක පාර්ලිමේන්තුවේ ප්‍රකාශයටපත් වුණා. යම්කිසි විපක්ෂ මන්ත්‍රීවරයෙක් විසින් කෙසේ හෝ දැනගෙන මේ ගැන කියපු නිසා මාධ්‍ය වලින් මගෙන් ඒ ගැන ප්‍රශ්න කරාම බොරු කියන පුරුද්දක් මට කිසි විටක නැති නිසා මම හැම විටම සත්‍ය කියන නිසා මම ඒක පිළිගත්තා. ඉල්ලාස්වීමට හේතුවක් මම කිව්වා. රැඳී සිටීමට හේතුවක් කිව්වා. ඒ නිසා එතනින් මාධ්‍ය ප්‍රචාරණය ලබා ගන්නට මට කිසිම ආකාරයකට අවශ්‍යතාවක් තිබුණේ නැහැ. දැන් අපේ රටේ තිබෙන තත්ත්වය ගැන කතා කරොත් අපි දන්නවා මේ වෙලාවේ මේ රටේ විශාල දේශපාලන හා ආර්ථික අර්බුදයක් තිබෙනවා. අපි ඉතිහාසයේ පුරා මේ රටේ නිදහස ලැබපු දා ඉඳන්ම විවිධාකාර දේශපාලන අර්බුද වලට මුහුණ දීපු රටක්. මම හිතන්නේ සෑම රජයක්ම වගේ බරපතල දේශපාලන අර්බුද වලට මුහුණ දීලා තිබෙනවා. ඒ වගේම ආර්ථික අර්බුද, ආහාර අර්බුද, ත්‍රස්තවාදය, වසංගත, සුනාමි මේ එකින් නොකී සෑම ආකාරයකම ගැටලු වලට අපි මුහුණ දීලා තිබෙනවා. ඒ නිසා අද වර්තමානයේ දිහා බලලා කවුරු හිතුවත් මේක මේ පෙර නොතිබුණු ආකාරයේ දේශපාලන අර්බුදයක් කියලා සමහරට ඒක නිවැරදි නොවෙන්නට පුළුවන්. මොකද ඒ කාලේ ඒ විශාල දේශපාලන අර්බුදයක් තිබිලා තිබෙනවා. විශාල බරපතල දේශපාලන අර්බුද. නමුත් ආර්ථික අර්බුදයක් වශයෙන් බැලුවාම ආර්ථික විශේෂඥයෙක් වශයෙන් ආර්ථික විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධියක් තියෙන කෙනෙක් වශයෙන් මේ රටේ ආර්ථිකය ගැන විශාල උනන්දුවකින් පහුගිය කාලෙ තිස්සේම අධ්‍යයනය කරපු කෙනෙක් වශයෙන් මම දකිනවා මේ අපි මුහුණ දෙන්නේ ඉතිහාසයේ අපි මුහුණ දෙන නිදහසෙන් පස්සේ බරපතලම ආර්ථික අර්බුදයකට. There has never been an economic crisis like this. This is an unprecedented economic crisis that we all must understand and be aware of. ඉතින් මේ ආර්ථික අර්බුදයේ බරපතලකම මම හිතන්නේ මේ රටේ ඉන්න බොහෝ දෙනෙකුට තවම වැටහෙනවා කියලා. නමුත් මට ඒ වැටහෙන නිසා තමයි මම තදින්ම විශ්වාස කරන්නේ මේ ආර්ථික අර්බුදයෙන් අපිට ගොඩ එන්නට නම් මේ ගොඩ එන්නට බැරි කමක් නැහැ. ගොඩ එන්නට පුළුවන්. හැබැයි ගොඩ එන්නට නම් මේ රටේ දේශපාලන ස්ථාවරත්වය ඉතාමත්ම වැදගත් කියලා. අත් වශයෙන්ම කියනවා මගේ මුලින් ඉල්ලාස්වීමේ ලිපියක් දෙන්නට පවා හේතුනේ මේ දේශපාලන ස්ථාවරත්වය ඇති කරගන්නට උදව්වක් වශයෙන්. නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ මාධ්‍ය සහෝදර සහෝදරයන්ගෙන් සියලු දෙනාගෙන්ම මෙන්න මේ කාරණේ ගැන ජනතාව දැනුවත් කරන්නට ඔවුන්ගේ සහාය ලබා ගන්නට අපිට උදව් කරන්න කියලා. මම ප්‍රජාතන්ත්‍රවාදී විශ්වාස කරන කෙනෙක්. අපිට මාධ්‍ය නිදහස ගැන අපි සම්පූර්ණ විශ්වාස කරනවා. අපි කිසි විටක මාධ්‍ය නිදහසට බාධා නොකළ යුතුයි. ඒ නිදහසේ පවත්වාගෙන යන්න ඉඩ දිය යුතුයි. විශේෂයෙන්ම විවේචන ඉවසන්නට විවසන දරා ගන්නට රජයකට පුළුවන් වෙන්නට ඕනේ. අපි කරන්නට ඕනේ මේ විවේචන වලට සත්‍ය කරුණු වලින් පිළිතුරු දීම පමණයි. ඒ නිසා ජනමාධ්‍ය අමාත්‍යවරයා වශයෙන් ඔබේ මම වැඩ කරන කාලය තුල ඒක උපමන කාලයද කියලා මම දන්නේ. ඉතාමත්ම කෙටි කාලයක් වෙන්නත් පුළුවන්, දීර්ඝ කාලයක් වෙන්නත් පුළුවන්. මම ඒ තනතුරේ ඉන්නතුරු මගේ නිලධාරීන්ට ඒ වගේම අපේ සමග තියෙන සියලුම රාජ්‍ය ආයතන වලට මගේ උපදේශය වන්නේ ජනතාවට ඇත්ත කියන්න. ජනතාවට සත්‍ය තොරතුරු දෙන්න. ජනතාවට තීරණය කරන්න දෙන්න හරි දේ කුමක්ද වැරදි දේ කුමක්ද කියලා. මගේ උපදෙස මෙතෙක් පහුගිය දින කිහිපෙ මම ඒ ආයතන ප්‍රධානීන් හම්බුණා. විවිධ නිලධාරීන් හම්බුණා. මේ හැම කෙනෙකුට කිව්වේ ඔබේ වගකීම ආණ්ඩුව ආරක්ෂා කිරීම නෙවෙයි, ඔබේ වගකීම රට ආරක්ෂා කරන එකයි කියලා. මම අපි සියලු දෙනාම කැබිනට් මණ්ඩලෙත් අද ඉන්න සියලු දෙනාම තරුණ කැබිනට් මණ්ඩලයක් අපි සියලු දෙනාම විශ්වාස කරන්නේ ඒකයි. මේ රට රැකගෙන ඉදිරියට යාම තමයි අපි සියලු දෙනාගේම අවශ්‍යතාව වන්නේ. ඉතින් මම මෙතනින් එහාට මේ ගැන කතා කරන්නේ ඔබෙන් ඉදිරිපත් වෙන ප්‍රශ්න වලට අපි උත්තර දෙමු. දැන් අපි කැබිනට් තීන්දුව ගැන ප්‍රකාශ කිරීම පටන් ගනිමු. ඒකේ මම කාරණු දෙකක් ගැන පමණක් කතා කරනවා. ඊට පස්සේ මගේ සහෝදර කැබිනට් ප්‍රකාශක වෛද්‍ය රමේෂ් පතන මැතිතුමා එතනින් පස්සේ පටන් ගන්නෙවි. මම පටන් ගන්න මුලින්ම එක කැබිනට් තීන්දුවක් ගැන මේ මාධ්‍ය වලට අදාළ වන අපි දන්නවා පහුගිය කාලේ අපේ රටේ තිබිච්ච එක විශාල ගැටලුවක් තමයි මට උගදෙනේ සමග කතා කරද්දී දැනගන්න ලැබිච්ච මේ තොරතුරු දැනගැනීමේ තියෙන අපහසුතාව. විශේෂයෙන් මම පහුගිය දිනවල රජයේ පවණක් නෙවෙයි පෞද්ගලික අංශයේත් ආයතන ප්‍රධානීන් ඒ වගේම මාධ්‍යවේදීන් සමග කතා කරනකොට හැමදෙන්නම කිව්වා අපිට රජෙන් තොරතුරු ලබා ගැනීමේදී හරියාකාර ක්‍රමවේදයක් නැහැ. ඒ නිසා සමහර වෙලාවට අපි යමක් ගැන කතා කරනකොට අපි සත්‍ය තොරතුරු අරගෙනද කරන්නේ නැද්ද කියලා හරියට දන්නේ නැහැ කියන එක. ඒ නිසා ඊයේ කැබිනට් මණ්ඩලයට මම යෝජනාවක් කරා අපි මේ සතියකට වරක් පවත්වන මේ කැබිනට් මණ්ඩල තීන්දුව දැනුම් දීමටත් විටින් විට පවත්වන මාධ්‍ය රැස්වීම් වලටත් අමතරව සතියේ දින 7ම
ඔබ වෙනුවෙන් මේ ස්ථානයේ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වන්නට. මේ මාධ්‍ය සාකච්ඡාවට අපි බලාපොරොත්තු වෙනවා ඒ අවස්ථාවල අවස්ථානුකූලව රටේ තියෙන ගැටලු ප්‍රශ්න අනුව අපිට වැදගත්මයයි හැඟෙන අමාත්‍යාංශවල අමාත්‍යවරුන් ලේකම්වරුන් ඔවුන්ගේ ඔවුන්ගේ තොරතුරු සපයන්නන් ගෙන්නාගෙන මෙතන ඒ සාකච්ඡාව පවත්වාගෙන යන්නට ඒක මෙතන හෙට සිට පටන්ගෙන සතියේ සෑම දවසකම මේ මාධ්‍ය සාකච්ඡාව පැවැත්වෙනවා. එතකොට ඔබට අවශ්‍ය කරන සත්‍ය තොරතුරු ඒ ආයතන සම්බන්ධයෙන් ඒ අමාත්‍යාංශ සම්බන්ධයෙන් ලබා ගන්නට පුළුවන්. ඔබට අවශ්‍ය කරන ප්‍රශ්න අසා දැනගන්නටත් පුළුවන්. ඊට අමතරව අපි හවස් වරුවේ උදේවරුට අමතරව හවස් වරුවේ අවශ්‍ය වේලාවට අවශ්‍ය ආකාරයට ප්‍රවෘත්ති සාකච්ඡා පවත්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ බලාපොරොත්තු වෙන්නේ හැකියතාක් දුරට ඔබට ලැබෙන තොරතුරු ප්‍රමාණය වැඩි කරන්නටත් ඒ සත්‍ය තොරතුරු ඔබට ලබා දෙන්නට. ජනතාවට පුළුවන් ඒවා ගැන විචාරය කරලා අවශ්‍ය කරන තීන්දුව తీරන ගන්න ඔබට පුළුවන් අපෙන් අවශ්‍ය කරන ප්‍රශ්න අහන්නට. ඒක අපි ඊයේ ගත්ත එක වැදගත් කැබිනට් තීන්දුව. ඊළඟට මම දෙවෙනි කාරණේ කියලා අපේ ගරු රමේෂ් පතන තුමාට දෙනවා. දෙවෙනි කැබිනට් තීන්දුව මේ අපි ඊයේ ගත්තේ මේක මීට පෙර කැබිනට් මණ්ඩලයකදී ගත්ත තීන්දුවක් තවදුරටත් සරල කිරීමක්. දැනට මාසයකට පමණ පෙර කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් කරන් තිබුණා මේ දීර්ඝකාලීන වාස වීසා නිකුත් කිරීමේ ක්‍රමවේදය සම්බන්ධයෙන් තීන්දුවක්. ඔතුමාලා දන්නවා අපි ඕනෑම රටකේ බොහෝ රටවල ඒ රටවලට විදේශ මුදල් ගෙන්වා ගැනීම සඳහා භාවිතා කරන උපක්‍රමයක් තමයි දීර්ඝකාලීන වාස වීසා රෙසිඩන්ස් වීසා නිකුත් කිරීම. ලෝකෙ හුඟක් රටවල භාවිතා කරන උපක්‍රමයක්. අපේ රටෙත් ඒ උපක්‍රමය භාවිතා කිරීම සඳහා කැබිනට් මණ්ඩලයට මීට පෙර මාසයකට පමණ පෙර යෝජනාවක් අනුමත වෙලා තිබුණා. මම හිතන්නේ මෙතනදී ප්‍රකාශ වන්නටත් ඇති. ඒ ක්‍රමය තවදුරටත් සරල කරලා ඊයේ ඒ ගැන අනුමැතිය කැබිනට් මණ්ඩලයෙන් ලබා දුන්නා. එතෙන්දී වර්ග දෙකක වාස වීසා ගැන අපි කතා කරා. පළවෙනි එක තමයි ඔබතුමාලා දන්නවා ලංකාවේ මේ වෙලාවේ මේ සහාධිපත්‍ය මහල් නිවාස විශාල ප්‍රමාණයක් ඉදිරිවෙමින් පවතිනවා. මේ වෙලාවේ රටේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක අත් වශයෙන්ම හුඟක් දේවල් විකුණා ගන්නටත් අපහසු තත්ත්වයක් තිබෙනවා. අපේ රටේ ආර්ථිකයට ඉතාමත්ම සක්‍රියව දායක වන ක්ෂේත්‍රයක් වන කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක. ඒ කියන්නේ ඉදිකිරීමේ කර්මාන්තයට ඒවා විකුණා ගන්නට බැරි වුණොත් ඒක තවදුරටත් මේ ආර්ථික අර්බුදය තීව්‍ර කරන්නට හේතුවක් වන්නට පුළුවන්. ඒ නිසා මේ මහල් නිවාස සඳහා විදේශ මුදල් විදේශ ආයෝජන ඇද ගැනීම සඳහා අද ඊයේ කැබිනට් මණ්ඩලයෙන් තීන්දුව කරා ඇමරිකානු ඩොලර් 75000 සිට ඉහළට 1,50,000 2,00,000 දක්වා කොටස් තුනකට කඩලා ඒ සහාධිපත්‍ය නිවාස මිලදී ගන්නා විදේශිකයන් සඳහා වසර 5 සිට 10 දක්වා දීර්ඝකාලීන වීසා නිකුත් කිරීමට. ඒක පළවෙනි තීන්දුව. දෙවෙනි එක තමයි අපිට යම්කිසි විදේශිකයෙකුට ලංකාවට ඇවිල්ලා ලංකාවේ ඇමරිකානු ඩොලර් ලක්ෂයක් තැන්පත් කරන්න පුළුවන් නම් ඒ තැන්පත් කරන අයටත් අවුරුදු 10ක වාස වීසා ලබා දෙන්නට ඊයේ කැබිනට් මණ්ඩලයේදී තීන්දුව කරා. මම හිතනවා මේකත් මේ වෙලාවේ අපේ රටේ තියෙන විශාල ඩොලර් අර්බුදයටත් යම්කිසි ආකාරයක සහනයක් වේවිය කියලා. ඉතින් මම දැන් බාර දෙනවා මගේ සහෝදර කැබිනට් සමස්ත ප්‍රකාශක ගරු වෛද්‍ය රමේෂ් පතන මැතිතුමාට ඉතුරු ටික කරගෙන යන්නට කියලා. සුබ උදෑසනක් වේවා ඔබ සියලු දෙනාටම. අද කැබිනට් තීන්දුව දැනුම් දීමේ මාධ්‍ය සාකච්ඡාවට අපත් සමග සම්බන්ධ වී සිටින වර්තමාන නව ජනමාධ්‍ය කටයුතු පිළිබඳ ගරු අමාත්‍ය ආචාර්ය නාලක ගොඩහේවා මැතිතුමන්ගෙනුත් රාජ්‍ය ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය මොහන් සමරනායක මැතිතුමා ඇතුළු මාධ්‍ය විදිහට ඔබ සියලු දෙනාට අවසරයි. ඒ වගේම මම ප්‍රථමයෙන්ම සුබ ප්‍රාර්ථනා කරනවා අපේ නව ජනමාධ්‍ය අමාත්‍ය ආචාර්ය නාලක ගොඩහේවා මැතිතුමන්ට එතුමන්ගේ කටයුතු සාර්ථකව කරගෙන යාමට අවශ්‍ය ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියන කාරණය. එතුමන් විසින් දරුම් දුන් කැබිනට් තීන්දුවට අමතරව ඊයේ කැබිනට් මණ්ඩල රැස්වීමේදී ලබාගත් තවත් තීන්දුව කිහිපයක් පිළිබඳව ඔබතුමාලා දැනුවත් කිරීමට කැමැතියි. එහිදී විශේෂයෙන්ම දැනට ශ්‍රී ලංකාවේ පවතින ආර්ථික සමාජීය තත්ත්වය අනුව නිරන්තරයෙන් සාකච්ඡාවට බඳුන්වන කරුණක් හැටියට වර්තමාන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අවශ්‍ය සංශෝධන ඉදිරිපත් කිරීම පිළිබඳව යෝජනාවක් ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් විසින් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරා. එහිදී 19 වන සහ 20 වන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනන් පදනම් කරගෙන වඩාත් සුදුසු 21 වන ව්‍යවස්ථා සංශෝධන 50 කෙටුම්පතක් සකස් කිරීම පිණිස කැබිනට් මණ්ඩලය ඊයේ අවසර ලබා දීලා තිබෙනවා. එහිදී රට තුළ වර්තමානයේ පවතින ආර්ථික සමාජ අර්බුදයට විසඳුම් සෙවීම සඳහා
දේශපාලන ආර්ථික සහ සමාජීය ස්ථාවරත්වයක් ඇති කිරීම පිණිස ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට සුදුසු සංශෝධන හඳුන්වා දීමට යෝග්‍ය බව දේශපාලන වෘත්තීය හා සමාජ විවිධ ස්තර නියෝජනය කරන පාර්ශ්ව රැසක් විසින් දැනටමත් අවධාරණය කළා තිබෙනවා. මේ තත්ත්වයන් සැලකිල්ලටගෙන අග්‍රාමාත්‍යවරුන් විසින් ඉදිරිපත් කරන ලද යෝජනාවේ පහත කරුණු දෙක පිළිබඳව අවධානය යොමු කිරීමට කැබිනට් මණ්ඩලය ඊයේ තීන්දුව කරා. එහිදී 19 වන සහ 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ සාධනීය කරුණු පදනම් කරගෙන ප්‍රජාතන්ත්‍රවාදී තවදුරටත් ශක්තිමත් කරමින් පාර්ලිමේන්තුවේ වැඩි බලතල පැවැරෙන අයුරින් 21 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය හඳුන්වා දීම පිණිස මූලික පනත් කෙටුම්පතක් සකස් කරමින් නීති කෙටුම්පත් සම්පාදක අවශ්‍ය මඟ පෙන්වීම ලබා දීම පිණිස අමාත්‍ය මණ්ඩල අනුකමිටුවක් පත් කිරීම පළවෙනි කාරණය. දෙවෙනි කාරණය හැටියට ඉහත සකස් කරනු ලබන මූලික පනත් කෙටුම්පත දැනටමත් පාර්ලිමේන්තුවේ ඉදිරිපත් වී ඇති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන යෝජනා කෙටුම්පත් සමග සාකච්ඡා කර පොදු එකඟතාවයක් සහිත කෙටුම්පතක් සකස් කර පාර්ලිමේන්තු තේරීම් කාර්ය සභාව පත් කොට පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කිරීමට අග්‍රාමාත්‍යතුමාට බලය පැවරීම කියන කරුණු දෙක ඉදී ඔබතුමන් දැනටමත් දන්නා පරිදි පෞද්ගලික මන්ත්‍රී යෝජනා දෙකක් දැනටමත් ඉදිරිපත් වෙලා තිබෙනවා 21 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය වෙනුවෙන් එම කරුණුත් සැලකිල්ලට අරගෙන රාජ්‍ය මගින් ඉදිරිපත් කරන ලබන පනත් කෙටුම්පත සමග සමපාත වන ලෙස මේ රටේ ජනතාවගේ සහ විවිධ අංශයන්හි ඉල්ලීම් වලට ඇහුම්කන් දෙමින් වඩාත් ප්‍රජාතන්ත්‍රවාදී වූ සහ විශේෂයෙන්ම පාර්ලිමේන්තුවට බලය පැවරෙන සහ බලකේන්ද්‍ර දෙකක් නැවත නිර්මාණය නොවන ආකාරයේ සමතුලනයක් ඇතිවන ලෙස අවශ්‍ය එම පනත් කෙටුම්පත් සංශෝධන යෝජනා ඉදිරිපත් කරන්න කැබිනට් මණ්ඩලය තීන්දුව කරා. එහිදී එම ඉදිරි කටයුතු ඉතාම කඩනමින් උදුරු කාලයේදී සිදු වනු ඇති. එම යෝජනාවට අමතරව තවත් යෝජනා දෙකක් පිළිබඳව ඔබතුමාලා දැනුවත් කිරීමට කැමැති. එහිදී විශේෂයෙන්ම විවිධ පාර්ශ්වයන් විසින් ඉදිරිපත් කරන ලබන විදේශ විනිමය සහ බලශක්ති සැපයීම පිළිබඳ මූල්‍ය යෝජනා ඇගීම් පිණිස යාන්ත්‍රණයක් ස්ථාපනය කිරීම. රට වර්තමානයේ මුහුණ දෙන ආර්ථික අර්බුදය පිළිබඳව රටට මේ කරුණට දීර්ඝකාලීන වශයෙන් සහ මධ්‍යකාලීන වශයෙන් පිළියම් යෙදීම පිණිස දැනටමත් විවිධ පාර්ශ්ව යෝජනා රසක් ඉදිරිපත් කරමින් තිබෙනවා. එහිදී මිත්‍රශීලී රාජ්‍යයන්, ජාත්‍යන්තර සැපයුම් කරුවන් සහ දේශීය පෞද්ගලික අංශ විසින් විවිධ ස්වරූපයේ යෝජනා විශේෂයෙන්ම බලශක්ති ක්ෂේත්‍රය ආවරණය වන පරිදිත් මූල්‍ය ක්ෂේත්‍රය ආවරණය වන පරිදිත් යෝජනා රසක් ඉදිරිපත් කරලා තිබෙනවා. එම යෝජනා සාධනීය යෝජනා පිළිගෙන ඉදිරියට වඩාත් ඉහළ කළමනාකරණයකින් යුක්තව ඉදිරියට ගෙන යාම පිණිස එම යෝජනා සලකා බලා විශ්ලේෂණය කර අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග පිළිබඳව නිර්දේශ ඉදිරිපත් කිරීම පිණිස අග්‍රාමාත්‍ය ලේකම්තුමන්ගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කිරීමට කරු අග්‍රාමාත්‍යතුමා ඉදිරිපත් කරන ලද යෝජනාවකට ඊයේ කැබිනට් අනුමැතිය ලබා දීලා තිබෙනවා. වර්තමානයේදී ඔබ සියලු දෙනා දන්නවා මේවා අර්බුදකාරී මොහොතේදී විසඳුම් යෝජනා හැටියටත් විවිධ මූල්‍ය යෝජනා හැටියටත් යෝජනා රාශියක් විවිධ පාර්ශ්වයන් ඉදිරිපත් කරන එම සමහරක් යෝජනා තරම් සාධනීය නෙවෙයි. සාධන යෝජනා රසක් තිබුණා. ඒ නිසා අමාත්‍ය මණ්ඩල අනුකමිටුවක් පත් කළ තිබෙනවා. අග්‍රාමාත්‍ය ලේකම් අනුප්‍රදේශානායක මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් අමාත්‍යාංශ ලේකම්වරු 4 දෙනෙකුගේ සහභාගීත්වයෙන් ඔවුන් අදාළ යෝජනා විශ්ලේෂණය කිරීමෙන් පසුව අදාළ යෝජනාහි ශක්්‍යතාවය පරීක්ෂා කිරීමෙන් පසුව ඉදිරියට කටයුතු කරගෙන යාමට අවශ්‍ය බලය එම කමිටුවට හවරලා දීලා තිබෙනවා. ඊට අමතරව අරු khනිජ තෙල් බලශක්ති සහ විදුලි බල අමාත්‍යවරයා හැටියට කාංචන විජේසේකර මැතිතුමන් විසින් 2002 අංක 33 දරන khනිජ තෙල් නිෂ්පාදන විශේෂ විදුලි පනත සංශෝධනය කිරීම සඳහා ඉදිරිපත් කරන ලද කැබිනට් මණ්ඩල පත්‍රිකාවට කැබිනට් අනුමැතිය ලබා දීලා තිබෙනවා. එෙහිදී පසුගිය දිනවල අපිට රටේ ඇතිවෙච්ච තත්ත්වයක් සමග khනිජ තෙල් ආනයනය සම්බන්ධයෙන් සහ බෙදා හැරීම සම්බන්ධයෙන් ගැටලු රාශියක් මතුවලා ජනතාව බලවත් අපහසුතාවයට පත් වුණා. එම ගැටලු ඉදිරි කාලයේදී අවම කර ගැනීම පිණිස විශේෂයෙන්ම රටේ තෝරාගත් අංශ සඳහා ඔවුන් විසින්ම khනිජ තෙල් ආනයනය කිරීම පිණිස අවශ්‍ය සහයෝගය ලබා දීම විශේෂයෙන්ම විදුලි බල ක්ෂේත්‍රයේ දීවර ක්ෂේත්‍රයේ සහ අපනයන සම්බන්ධ කර්මාන්තකරුවන්ට අවශ්‍ය ඉන්ධන ඔවුන් විසින් ආනයනය කර ගැනීම ඇතුළු තෝරාගත් පිරිසක් වෙනුවෙන් එම අනුමැතිය ලබා දීමට අවශ්‍ය සංශෝධන khනිජ තෙල් නිෂ්පාදන විශේෂ විද්‍යාන පනත ඇතුළත් කරන්නට අවශ්‍ය යෝජනාවක් ඉදිරිපත් කළ තිබෙනවා. එහිදී රටේ ආර්ථික ක්‍රියාකාරම් සඳහා ඉන්ධන අවශ්‍ය වන අංශ තෝරාගෙන ක්ෂේත්‍රවලට අවශ්‍ය ඉන්ධන ප්‍රමාණයෙන් තනි වාහනයන කර භාවිතා කිරීම නිසා බලපත්‍රයක් ලබා දීම යෝග්‍ය බව හඳුනාගෙන තිබෙනවා. ඒ වෙනුවෙන් 2002 අංක 33 දරන khනිජ තෙල් නිෂ්පාදන විශේෂ විද්‍යාන පනත සංශෝධනය කිරීමට පනත් කෙටුම්පතක් සකස් කරන ලෙස නීති කෙටුම්පත් සම්පාදකට උපදෙස් ලබා දීමට බලශක්ති අමාත්‍යතුමා විසින් ඉදිරිපත් කරන යෝජනාවට තමයි කැබිනට් අනුමැතිය ලබා දීලා තිබෙන්නේ. බොහොම ස්තුතියි. මාධ්‍ය මිත්‍රනි, දැන් ඔබේ අවස්ථාව ප්‍රශ්න ඇසීම සඳහා කාලය උපරිම පරිමස්පෙන් ප්‍රයෝජන ගැනීමට අපේ පැරණි ඉල්ලීම මතක් කරනවා. වරකට එක් ප්‍රශ්නය බැගින් අහන්න අන් අයටත් අවස්ථාව දීම පිණිස අපේ ලේඛනයේ මුලින්ම සිටින්නේ හසිනී ඒකනායක මෙනවිය ස්වර්ණවාහිනී. හසිනී අයිබෝන මිසුතුමා මේ
උදේ ගමන්පිල මන්ත්‍රීතුමා ආණ්ඩුවට අභියෝගයක් කරනවා පුළුවන් නම් 113 දෙන්නන්න ආණ්ඩු බලය නැහැ බහුතර බලය දැන් ආණ්ඩුවට නැහැ කියන කාරණාව. ඇත්තටම ආණ්ඩුවට පක්ෂපාතීව මේ වෙලාවේ කී දෙනෙක් ඉන්නවද ඇමතුමා? ඒ සම්බන්ධයෙන් ලේඛනයක් ඔබතුමාලා සතුව තියෙනවද? හසිනි අපට ඇහෙනවා ඔබ ඇහෙනවා මදි. මම ඇහෙනවද? දැන් ඇහෙනවා. හරි. ඇමතුමා උදේ ගමන්පිල මන්ත්‍රීතුමා මේ ආණ්ඩුවට අභියෝගයක් කරනවා 113 නැහැ ආණ්ඩුවට දැන් බහුතර බලය නැහැ කියන කාරණාව සම්බන්ධයෙන්. දැන් මේ වෙනකොට ආණ්ඩුවේ බහුතර බලය ගිලිහිලා ගිහිල්ලාද ඔබතුමාලා සතුව ඒ සම්බන්ධයෙන් ලේඛනයක් තියනවාද කී දෙනෙක් ආණ්ඩු පක්ෂයට පක්ෂපාතී කියන එක සම්බන්ධයෙන්? අපි දන්නා තරමට අපි දන්නේ පාර්ලිමේන්තුවේ සිටින විපක්ෂයට අමතරව මට 39 දෙනෙක් කියලා තියෙනවා උන් ස්වාධීන වෙනවා කියලා. ඒ හැරුණු විට කිසිම කෙනෙක් අපි දන්නා තරමට නම් කියලා නැහැ ආණ්ඩුවට විරුද්ධ වෙනවා කියලා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ ඒ කියන ප්‍රකාශය ගැන අපිට කියන්නට බෑ ඒක වැරදිද නිවැරදිද කියලා. උන් සංඛ්‍යා යම්කිසි විධිමත් ක්‍රමවේදයකට ඉදිරිපත් කරලා පස්සේ තමයි අපිට ඒක කියන්නට පුළුවන්. ඒ නිසා ඔබේ ප්‍රශ්නෙට උත්තරේ අපි දන්නා තරමට ඒක නිවැරදිද වැරදිද කියලා කියන්නට හැකියාවක් අපිට නැහැ. ඊළඟට එම් මනෝචිත්‍ර මහත්මිය වීරකේසරි පුවත්පත. ඇමතුමා මෙරට චීන තානාධිපතිතුමා කියලා තියෙනවා ශ්‍රී ලංකාව IMF සමග පැවති සාකච්ඡාව චීනයෙන් අපිට ලැබෙන උදව්වට ඒක බලපානවා කියලා. මේ ගැන රජයේ ස්ථාවරය මොකද්ද? ඊපස්සේ ජනාධිපතිතුමායි අගමැතිතුමායි ඉල්ලා මේ දොරෙන් ඉවත් වෙන්න ඕනි කියලා තමයි දැන් හැමෝම අහන්නේ. එතකොට එතුමාලගේ ප්‍රධානත්වයෙන් ඔබතුමාලා දැන් අලුත් කැබිනට් එකට පත් වෙලා තියෙනවා. ඔබතුමාලා මොකද්ද මේ බලාපොරොත්තු වෙන්නේ? ජනතාව ප්‍රතික්ෂේප කරනවනේ ජනාධිපතිතුමා අගමැතිතුමා. ඒක ඔබතුමාලවත් ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. ඒක ඔබතුමාලගේ වැඩ පිළිවෙල මොකද්ද? මොකද්ද කරන්න හදන්නේ? බොහොම දීර්ඝ ප්‍රශ්නයක්. මම පළවෙනි ප්‍රශ්නෙට උත්තර දීලා ඉන්නම්. ඔබ ඇහුවේ චීනයේ ස්ථාවරය ගැන. ඔබ දන්නවා මේ වෙලාවේ රටේ තියෙන විශාල ආර්ථික අර්බුදයත් එක්ක අපිට ඇමරිකානු ඩොලර් බිලියන 4ක 5ක අවශ්‍යතාවක් තිබෙනවා හදිසි මුදල් අවශ්‍යතාවන් සපුරා ගැනීම සඳහා. ඒ සඳහා තමයි අපේ අලිසාලි ප්‍රී අලුත් මුදල් ඇමතිතුමා ගිහිල්ලා IMF ආයතනයත් සමග සාකච්ඡා කරේ. ඒතෙන්දී එකක් අපි IMF එකෙන් බලාපොරොත්තු වන ආධාර වලට අමතරව මේ රටේ දැනට තියෙන විදේශ සංචිත ඌනතාව නිසා දැනට තිබෙන ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ අවශ්‍යතාවකුත් තිබෙනවා. අපි දැනටම දැනුම් දීලා තියෙනවා අපේ ණය හිමියන්ට අපිට ණය ගෙවීමේ හැකියාවක් නැහැ කියලා. ඒ ණය ප්‍රතිව්‍යුහගත කිරීම ගැන කතා කරන විට අපි දන්නවා අපිට ණය දෙන කඳවුරු කීපයක් තිබෙනවා. එකක් තමයි බටහිර, එක අනිත් චීන වගේ රටවල්. ඒතර බටහිර රටවල් බොහෝ දුරට මේ IMF එකෙන් අපිට දැන් ලැබිලා තියෙන අනුමැතියත් සමග මේ කාරණයට සාධනීය ලෙස සහාය දනට ඉඩ තිබුණත් චීනයේ දැනට දක්වන ස්ථාවරය තමයි ඔවුන් ලෝකේ පුරාම විවිධ රටවලට ණය දීලා තිබෙන නිසා එක රටකට පමණක් ඒ ආකාරයට ණය ප්‍රතිව්‍යුහගත කරන්නට ගියොත් ඒක ඔවුන්ගේ අනෙක් රටවලටත් බලපානවාය කියලා. ඒ නිසා ඔවුන් ඒ වෙනුවට යෝජනා කරලා තිබෙනවා ණය ප්‍රතිව්‍යුහගත කරනවා වෙනුවට අපේ දැනට තිබෙන ණය ගෙවීම සඳහා තවත් ණයක් දෙන්නට සූදානම් කියලා. ඉතින් මේක මූලික සාකච්ඡා මට්ටමේ තිබෙන්නේ. මම හිතන්නේ මුදල් ඇමතිතුමා මේ පිළිබඳව සවිස්තරාත්මකව ඉදිරියේදී පාර්ලිමේන්තුවට කරුණු පැහැදිලි කිරීමට නියමිතයි. ඒ වන විට අපිට සත්‍ය තොරතුරු ලබා ගන්න පුළුවන්. දෙවනුව ඔබ කතා කළේ මේ රටේ තිබෙන මේ වර්තමාන දේශපාලන අර්බුදයකට ඒක එතනදී අවසාන තීන්දුව ගත යුත්තේ මම විශ්වාස කරන විදිහට පාර්ලිමේන්තුව තුලයි. මොකද මෙතනදී අපි මම මුලින්ම කියලා තියෙනවා මේ රටේ ඉතිහාසයේ පුරාම දේශපාලන අරගල තිබිලා තියෙනවා, දේශපාලන අර්බුද තිබිලා තියෙනවා. ඒවයි වරදක් නැහැ. දේශපාලන අරගල වලින් හැමතිස්සෙම මතුවන්නේ ජනතාවගේ තියෙන පීඩනය, ජනතාවගේ කොටසක් තුළ තිබෙන යම්කිසි ආණ්ඩු විරෝධය. නමුත් ප්‍රජාතන්ත්‍රවාදී රටක් වශයෙන් ආසියාවේ තියෙන පැරණිතම ප්‍රජාතන්ත්‍රවාදී තිබෙන රටක් වශයෙන් මම හිතන්නේ මේ රටේ පැවැත්ම සඳහා අපිට වැදගත් වන්නේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරගෙන අපේ ව්‍යවස්ථාවට අනුකූලව ඉදිරියට යන්නේ එකයි. ඒ නිසා ඔය කරුණුවට අවසාන විසඳුම තිබෙන්නේ පාර්ලිමේන්තුව තුලයි කියලා අපි විශ්වාස කරනවා. අපි ගෞරව රමේෂ් ප්‍රතිනිධිමතු උනාර කියනවා. ඊළඟ ප්‍රශ්න. අතුල ඇතුළත් මුදලි මහතා ලංකා E-News.
අතුල සුබ උදෑසනක් වේවා ගරු ඇමතිවරණි. මම අතුල ඇතුළත් මුදලි ලංකා ඊනියුස්. ඇමතුමනි දැන් අපේ එක එක්කනා එක එක වචන ආරම්භ කරනවා. විදේශ විනිමය නෑ, උද්දමනයක් තියෙනවා. ඒ වගේ ආර්ථික විද්‍යාවේ තියෙන වචන ආරම්භයක් තියෙනවා ඒ රට තුල. ඒකත් කරන්නේ අපේ ඇමතිවරු, മന്ത്രിවරු ඇතුළු පිරිසක්. නමුත් මේ අපේ සාමාන්‍ය ජනතාවට ওই වචන ආරම්භ වලින් ඇති කිසිම වැදගත්කමක් නැහැ. ඒකට හේතුව මේ වෙනකොට සහල් කිලෝ එකක් රුපියල් 250ක් ඉක්මවාලා ගිහිල්ලා තියෙනවා. නමුත් අසරණ ජනතාවගේ මම පෙනී හිටින්නේ මේ අසරණ ජනතාව වෙනුවෙන් ජනතාවට කිසිම ආකාරයකින් ඔවුන්ගේ වැටුප වැඩි වෙලා නැහැ. රුපියල් 1200ක් දෛනිකව කුලියක් කරලා ගන්න වැටුපක් ලබා ගන්න පුද්ගලයන්ට මේසා විශාල සහල් ඇතුළු අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩ සඳහා මුදල් වැය කිරීමේ හැකියාවක් නැහැ. මේ අවස්ථාවේ ඔවුන්ගේ බඩගිනි නිවන්න ඔබතුමාලා විශේෂ වැඩපිළිවෙලක් යෝජනා කරලා තිබෙනවද? යම්කිසි මිල පාලනයකට හෝ ගිහින් ඔවුන්ට අවශ්‍ය කරන අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ටික ලබා ගැනීමට හෝ අවස්ථාව ලබා දෙනවද? නැතිනම් ඔවුන් බඩගින්නේ මැරෙන්න ඉඩ හරිනවාද? අතුල ඔබතුමා වැදගත් කළ ඉතාම වටිනා සහ කාලෝචිත ප්‍රශ්නයක්. මේ ආර්ථික අර්බුදය හැමුවේ මේ රටේ ජනතා විශාල පීඩනයකට පත් වෙලා තිබෙනවා. අපි සෑම කෙනෙකුම හොඳින් දන්නා කාරණයක්. මේකට බලපාන ප්‍රධාන කරුණු දෙකක් තුන. එකක් තමයි පසුගියදා ලෝකයේ ඇතිවෙච්ච කොරෝනා තත්ත්වයත් සමග ලෝකයේ සැපයුම් ජාල රාශියක් බිඳ වැටුණා. ඒ හරහා ඇතිවෙච්ච පීඩනය ශ්‍රී ලංකාවට දැනෙනවා. උදාහරණයක් හැටියට අපේ රාජ්‍යයේ බලයට පත් වුණකොට 2019 දී බොරතෙල් බැරලයක මිල තිබුණේ ඩොලර් 62ක් හැටියට. අද ඒක දෙගුණයක් වෙලා තුන ආසන්න වශයෙන් ඩොලර් 113යි පසුගිය සතියේ බොරතෙල් බැරලයක මිල. එහි ඒක ඍජුවම මේ රට ජනතාවට ප්‍රේෂණය වෙනවා. ඒක ජනතාවට දරාගත නොහැකි පීඩනයක්. ඒ වගේම පොහොර තිරිඟු පිටි ඇතුළු ද්‍රව්‍ය වල මිලත් ආසන්න වශයෙන් දෙගුණයක් වැඩි වෙලා තිබෙනවා. එහි පීඩනය රටේ ජනතාවට දෙනවා. මොකද අපි රටේ සියලුම විශේෂයෙන්ම සහල් හැරුණකොට එළවලු සහ පළතුරු හැරුණකොට අනිකුත් සියලුම දේ ශාතිශ බහුතරයක් අපි පරිභෝජනය කරන ද්‍රව්‍ය පිටරටින් ගෙන්වන්නේ ඩොලර් බිලියන 22ක වාර්ෂික පිරිවැයක් දරමින්. ඒ නිසා එම භාණ්ඩ මිල වැඩිවීම හරහා මේ රටේ ජනතාව අපහසුතාවට පත් වෙලා තිබුණා. ඒක ප්‍රථම වතාවට දැනුනේ අපේ රටේ ජනතාවට කොරෝනා අර්බුදය හමුවේ. ඒ අවස්ථාවේදී රටේ ආර්ථිකය කළමනාකරණය කරගෙන මේ රටේ දුකට පත්වෙච්ච ජනතාවට අවස්ථා කිහිපයකදීම රුපියල් 5000 බැගින් දීමනා ලබා දෙන්නටත් ඒ වගේම මේ කොරෝනා අවධියේදී වුණත් රෝගී ජනතාවට විශේෂ සහන රසක් සලසන්නටත් අපි කටයුතු කළා. ඉතින් අපි මේ ආර්ථික අර්බුද දෙස නැවත හැරලා බලනකොට අපේ යම් යම් තීන්දුව අතපසු වීම නිසා යම් පමණකට අපේ ආර්ථික ගැටලුවකට මුහුණ දීලා තිනවා. ඒ හරහා මේ වර්තමාන ආර්ථික පීඩනය අපිට දැනෙන්න පටන් ගන්න තිබෙනවා. මේ අවස්ථාවේදීත් අපි මුදල් අමාත්‍ය අලිස් අබ්‍රමැතිතුමා විශේෂ උත්සාහයක් ගන්නවා. අපිට ආධාර කරන බහුපාර්ශ්වීය ආයතන සමග සාකච්ඡා කරමින් විශේෂිත මුදල් ප්‍රමාණයක් මේ ආර්ථික අර්බුදයෙන් වඩාත් පීඩාවට පත් වෙලා තිබෙන ජනතාවට සහන සලසා දීමට අවශ්‍ය ලබා ගැනීම කරන්න. අපි හිතනවා ඉදිරි මාස කිහිපය තුළදී අපිට විශේෂ සහනයක් එරටේ වඩාත් පීඩිත ජන කොටස් වලට ලබා දීමට මූල්‍යමය වශයෙන් ලබා දීමට හැකියාව ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒත් එක්කම ඔබට මතක් කරන්න අවශ්‍යයි සියලුම රජයේ සේවකින්ට අපි ඊට මාස 3කට කලින් 5000ක දීමනාවක් වැඩිපුර ලබා දුන්නා. ඉතින් ඒක සියලු කටයුතු කරන්න හැකියාව ලැබුණේ. ආර්ථිකමය වශයෙන් අපි විශාල ගැටලුවකට පසුගිය 2020-21 වසරවල මුහුණ දීලා තිබෙනකොට කියන කාරණා සිහිපත් කරනවා. හැබැයි මේ අවස්ථාවේදී ජනතාව වෙනුවෙන් ලබා දෙන්න පුළුවන් උපරිම සහන ලබා දෙන්නට විශේෂ මැදිහත් වීමක් මුදල් අමාත්‍ය අලිස් අබ්‍රමැතිතුමා අදාළ නිලධාරීන් සමග කරගෙන යනවා. ගගන පෙරේරා මහතා ගුවන්විදුලි සංස්ථාව. ගරු අමාත්‍යවරණය මම විශේෂයෙන් ඔබතුමාලාගෙන් අහන්න කැමතියි රටේ වෙන දේවල් සම්බන්ධයෙන්. රටේ ප්‍රශ්න තියෙනවා. ඒක ඔබතුමාලාත් පිළිගන්නවා. මිනිස්සුත් ඒ සම්බන්ධයෙන් කතා කරනවා. මහ ජනතාව නියෝජනය කරමින්. කෙසේ වුවත් රටේ සිදුවන විවිධ සිදුවීම් සම්බන්ධයෙන් ජාත්‍යන්තර මාධ්‍ය වලට රටේ බහුතර මාධ්‍යයක් සහ විශේෂම එක් යම් මාධ්‍ය ආයතන කිහිපයක් කටයුතු කරන ආකාරයේ ජාත්‍යන්තරයට වැරදි අවබෝධයක් යනවා. විශේෂයෙන් මම ඔබතුමාට උදාහරණයක් ගැන කතා කරන්න උගන්ඩාවට අර යවපු එම විශේෂ බහලුම් සම්බන්ධයෙන් කතා කරනකොට ඒ මුදල් ලේඛකය ලංකාවේ තමයි print කරන්නේ ඩිලාරු සමාගම විසින්. ඒ තමයි ඩොලර් රෙව්වෙක. එච්චර ඩොලර් ප්‍රමාණයක් ලංකාවේ තියෙනවනම් ලංකාව ගොඩක් පොසත්. මම සම්පති ඔබතුමාගේ වර්තමාන ජනමාධ්‍ය අමාත්‍යවරයා විදිහට මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්න මේ සම්බන්ධයෙන් ඔබතුමාලා කොහොමද පැහැදිලි කරන්නේ? ඔබතුමාලා කොහොමද මාධ්‍යයට අනුගමනය කරන්න ඔබතුමාලා මාවත සකස් කරලා දෙන්නේ කියලා ඔබතුමාගෙන් පැහැදිලි ප්‍රකාශයක් ලබා ගන්න කැමතියි.
ඒ අතර රාජ්‍ය මාධ්‍යයක් තියෙනවා, පුද්ගලික ආයතනක් තියෙනවා. ඒ වගේම අද සමාජ ජාල හරහා ජනතාවට විවිධ දේවල් sannivedanaya කිරීම ඉතාමත්ම ප්‍රබල මට්ටමක තිබෙනවා. ඉතින් මේ sannivedana වෙන තොරතුරු වල සත්‍ය තොරතුරු වගේම අසත්‍ය තොරතුරුත් තිබෙනවා. සමහරවිට අපි දකිනවා සමාජ ජාලවල යම්කිසි තොරතුරක් සම්බන්ධයෙන් තවත් කෙනෙක් එක අසත්‍යයි කියලා ප්‍රකාශ කරත් අවසානයේදී හරි දේ කුමක්ද කියලා ජනතාවට දැනගන්නට විදියක් නැහැ. ඒ නිසා මම ජනමාධ්‍ය අමාත්‍යාංශ වශයෙන් වැඩබාර ගත්තට පස්සේ මේ වන විට සාකච්ඡා කරලා තියෙනවා අපේ කණ්ඩායම සමග අපේ තොරතුරු සැපීමේ ක්‍රියාවලිය පුළුවන් තරම් වර්ධනය කරන්න. ඒ අනුව තමයි අපි තීන්දුව කරන් තියෙන්නේ සතියේ දවස් 7ම අපේ අමාත්‍යාංශය හරහා ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියලා ඒ අවස්ථාවේ වැදගත්ම දේවල් සම්බන්ධයෙන් ජනතාවට අවශ්‍ය කරන තොරතුරු ලබා දෙන්නට. ඒකට අපේ මාධ්‍යවේදීන්ට පුළුවන් ප්‍රශ්න අහලා ඒවා පිළිබඳ තවදුරටත් නිවැරදි කරගන්නට. ඊට අමතරව දැන් ඔබ කිව්වා වගේ මේ වැරදි තොරතුරු ලබා දීම සම්බන්ධයෙන්ුත් අපි තවත් වැඩපිළිවෙලක් දියත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකට වෙනම වැඩසටහනක් සතියට එක දවසක් හෝ සතියට දවස් දෙකක් අපි බලාපොරොත්තු වෙනවා මේ රජයේ නීත්‍යානුකූල පද්ධතිය භාවිතා කරලා ඒ පවතින තොරතුරක වැරදි තිබෙනවා නම් ඒ කරුණු සම්බන්ධයෙන් පැහැදිලි කිරීමට ඒකත් නිශ්චිත දවසක නිශ්චිත වේලාවක කරන්ට අපි බලාපොරොත්තු වෙනවා. ඒකට ඔබ දන්නවා ඒ සුමානේ වගේ ගිය තොරතුරු උදාහරණයක් වශයෙන් කිව්වේ උගන්ඩා වලට මුදල් ලැබුවයි කියන කාරණේ. ඒ වගේ දෙයක් සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම ඒ සතිය තුලම සත්‍ය තොරතුරු ඔබට ලබා දෙන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව මම තවත් බලාපොරොත්තු වෙන දෙයක් තමයි ජාත්‍යන්තරයේ සමග අපේ සම්බන්ධීකරණය වර්ධනය කරගන්නට මම ජනමාධ්‍ය අමාත්‍යවරු වශයෙන් පත් වුණ පස්සේ මේ වෙන විටත් මට ගාක් ජාත්‍යන්තර මාධ්‍ය ආයතන වලින් කතා කරා. මම හැමෝටම කිව්වා මට කල් දෙන්න අද වනතුරු මේ රජයේ ප්‍රතිපත්තිය කියන්නට. මම ඊට කලින් මාධ්‍ය වලට කතා කරේ නැහැ. අද තමයි මම මාධ්‍ය වලට කතා කරන්න පටන් ගත්තේ. ජාත්‍යන්තර මාධ්‍ය වලටත් සමහර ජාත්‍යන්තර මාධ්‍ය මම කිව්වා කියලා වෙන අය කියපු කතාවක් දාලා තිබුණා. ඒක නිවැරදි කරන්න ඕනේ. නමුත් අද සිට අපි ඕනෑම ජාත්‍යන්තර මාධ්‍ය ආයතනයකට අවශ්‍ය කරන තොරතුරු ලබා දෙන්න කැමැතියි. ඔවුන්ගේ ප්‍රශ්න උත්තර දෙන්න කැමැතියි. අපි ආරාධනා කරනවා we invite all the foreign correspondents to directly contact us. We are not scared to explain. We have nothing to hide. This country has an issue. We have a political issue as well as economic issue, but we are pretty sure that we can come out of this situation. We are confident we can do that, even with the current radical changes in the cabinet, by appointing a group of young ministers who are very capable and very determined. We are going to fight back and come out of this crisis. We are seeking the support of our local community as well as the international community to do that. So any information that you need, we are willing to provide. So we have nothing to hide. So that's the message for the international community. Why Dharmaraj Mahata, Tamilan Puatpata, Mr. Dharmaraj. අයිබෝවන් අමාත්‍යවරුනි මට දැනගන්න කැමති අමාත්‍යමනි මේ වෙනකන් රටේ තුල ඇති වෙලා තියෙන ආර්ථික ප්‍රශ්න වලට ඉස්සර දේශපාලන ප්‍රශ්න වලට යම් විසඳුමක් ලබාගන්නට යම් යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා. ඒ යෝජනාවන් එක යෝජනාවක් තමයි අන්තර්ජාල නීති සම්බන්ධයෙන්. නමුත් ජනාධිපතිතුමා අන්තර්පාලනයේ පිටවීමට යම් එකඟතාවයක් පළ කරලා තියෙනවා කියලා මානායකමියන් ඊයේත් සඳහන් කරලා තිබ්බා. ඒ වගේම ඒ අන්තර්පාලන පිටවීමට රජයේ කැමැත්ත නැත්නම් විශ්වාස භංග යෝජනාවෙන් මේ ආණ්ඩුව ගෙදර යවනවා කියලා ආණ්ඩුපාස මන්ත්‍රීවරුන් යම් ඉදිරිපත් කළා තියෙනවා. මේ වෙනකන් ඊයේ කැබිනට් මණ්ඩලය තුල මේ අන්තර්පාලන පිටවීම සම්බන්ධ සාකච්ඡා පුනාදාමතුමා මේ දේශපාලන ප්‍රශ්න වලට යම් විසඳුමක් විදියට අපි දන්නවා අපිට මේ 2020 පාර්ලිමේන්තු මැතිවරණයෙන් අගෝස්තු 5 වෙනිදා පත් වුණේ ඉතාමත්ම ශක්තිමත් පාර්ලිමේන්තුව. 150 ඉක්මවා යන ඡන්ද පදනම පාර්ලිමේන්තුව තුළ වර්තමාන ආණ්ඩුවට තිබුණා. නිසා පාර්ලිමේන්තුව තුළ ආණ්ඩු පක්ෂයේ ශක්තිය තරමක් දුරට හෝ බිඳ වැටුනේ අපේ മന്ത്രിවරුන් 39 දෙනෙක් ඉවත් වෙලා ස්වාධීන වීමේ තත්ත්වය තුළ. ඉතින් අපි මේ වෙලාවේ තියෙන ආර්ථික අර්බුදයේ මැද්දේ ජනාධිපතිතුමා ඉතාමත්ම හොඳින් තේරුම් ගෙන තිබෙනවා මොනම ආකාරයකට දේශපාලන අර්බුදය මේ ආර්ථික අර්බුදයට හානියක් මිස සහායක් වන්නේ නැහැ. ඒ නිසා එතුමා ප්‍රමුඛතාවක් ලෙස සැලකුවා මේ දේශපාලන අර්බුදය විසඳා ගන්න එක. ඒ නිසා එතුමා එවකට පැවති. දැන් මේ සංශෝධනයට පෙර පැවති කැබිනට් මණ්ඩලයත් සමග කතා කරලා, ඒ ජ්‍යෙෂ්ඨ ඇමතිවරු එක්ක කතා කරලා තීන්දුවක් ගත්තා. ඒ කැබිනට් මණ්ඩලයේ අග්‍රාමාත්‍යතුමා හැර අනික් අමාත්‍යවරු සියලු දෙනාම ඉල්ලාස් වෙලා. ඇමතිවරුන්ගෙන් 4 දෙනෙක් පමණ తాවකාලිකව මේ රජය පවත්වාගෙන යන්න පත් කරලා එතුමා ආරාධනා කරා විවෘතව මේ පාර්ලිමේන්තුවේ සිටින සියලුම පක්ෂවලට ඔබතුමා
ඔබතුමාලා කැමති නම් ඔබතුමාලාගේ හොඳ අදහස් තිබෙනවා නම් ඇවිල්ලා රජයත් සමග සම්බන්ධ වන්නට කියලා. නමුත් ඒ වෙලාවේ සාධනීය ප්‍රතිචාරයක් ලැබුණේ නැහැ. ඒ වෙලාවේ ආවා නම් ඔය කියන අන්තර්වාර හෝ මොකක් හෝ නමකින් පාවිච්චි කරන සර්වපාක්ෂික එමෙන්න බහුපාර්ශවික ආණ්ඩුවක් පිහිටවන්නට තිබුණා. නමුත් ඒ කිසිවෙක ඉදිරිපත් වෙච්ච නැති නිසා රට පාලනය කරගෙන යන්නට පවත්වාගෙන යන්නට කැබිනට් මණ්ඩලයක් අවශ්‍ය නිසා ජනාධිපතිතුමා ඉතාමත්ම ප්‍රබල සංශෝධනයක් කරා. මම හිතන්නේ ලංකාවේ දේශපාලන ඉතිහාසයේ ඉතාමත්ම මේ සුවිශේෂී සංශෝධනයක්. මොකද ජ්‍යෙෂ්ඨ අමාත්‍යවරු විශාල පිරිසක් කැමති වුණා කැබිනට් මණ්ඩලෙ ඉවත් වෙලා තරුණ පිරිසකට උගත් පිරිසකට අවස්ථාව ලබා දෙන්න. මම හිතන්නේ ජනතාව දිගටම ඉල්ලපු දේ එතන සිද්ධ වෙලා තියෙනවා. This is the system change that we have been always talking about. This is the type of cabinet that people wanted. So we have president has given that. නමුත් තවදුරටත් මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැත්තම් තවදුරටත් මේ අර්බුදේ යනවා නම් විශ්වාස භංග යෝජනා හෝ මොනවා හෝ ගෙනෙන්නට යෝජනා කරනවා නම් ජනාධිපතිතුමා නැවතත් තවත් සාධනීය පියවරක් අරන් තිබෙනවා. එතුමා මහානායක හිමිවරුන්ට යවපු ලිපිය කියලා තියෙනවා. එතුමා සූදානම්. අන්තර්වාර පාලනයක් අවශ්‍ය නැහැ. එතුමා සූදානම් කියලා. මම හිතන්නේ කිසිසේත්ම දැඩි ස්ථාවරයක නැහැ ජනාධිපතිතුමා. එතුමා තාමත්ම නම්‍යශීලී වෙලා සිටින රාජ්‍ය නායකයෙක් වශයෙන් මේ වෙලාවේ. ඉතින් ඉදිරියේදී ඒක කුමන ආකාරයකට වේවිද කියලා මම දන්නේ නැහැ. නමුත් එතුමා මට පවා පුද්ගලිකව පවා කියලා තියෙනවා ආණ්ඩුව වෙනස් කරන්නට පාර්ලිමේන්තුව තුළ එකඟතාවක් තිබෙනවා නම් එතුමාගේ කිසිම විරෝධතාවක් නැහැ කියලා. මම හිතන්නේ මේ සියල්ල එතුමා කියන්නේ මේ රටේ ජනතාවගේ මේ තියෙන පීඩනයට මේ දුෂ්කරතාවලට අවසාන විසඳුම තිබෙන්නේ ආර්ථිකය ගොඩ ගැනීම මතයි. ඒ සඳහා ඒ ආර්ථිකය ගොඩ ගැනීම සඳහා අත්‍යවශ්‍යම සාධකය වන්නේ දේශපාලන ස්ථාවරය නිසායි. මිස්ටර් ෆාහිම් මහතා තිනකරන් පුවත්පත. පාස්තු ප්‍රකාරයෙන් මේ කියන්නට සාධාරණයක් ඉටු කරන ලෙස පාප්පාන්සේ ඉල්ලලා තිබුණා. දැන් මේ සිද්ධිය පිටිපස්ස කුමන්ත්‍රණය තියෙනවා කියලා කාර්යනතුමා දිගට දීලා තියෙනවා. මේ පරීක්ෂණ දෙන්න වෙනකොට පරිමර්ශනයක් තියෙනවද දන්නේ නැහැ. පසුගිය දිනක අපේ ආරක්ෂක ලේකම්තුමා පොලිස්පතිතුමා ඇතුළු පොලිස් මාධ්‍ය ප්‍රකාශක ඇතුළු මේ සිද්ධියට සම්බන්ධ වන රාජ්‍ය නිලධාරීන් විශාල පිරිසක් වාඩි වෙලා මේ සම්බන්ධයෙන් දීර්ඝ ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වලා අවශ්‍ය කරන තොරතුරු සියල්ලම වගේ ලබා දීලා තිබෙනවා. මේ කාරණේ නැවත නැවත මේ රටේ සාකච්ඡා වෙච්ච කාරණයක්. රජයක් වශයෙන් මට වගකීමෙන් කියන්න පුළුවන් මම ජනාධිපතිතුමා සමගත් පුද්ගලික පව මේ සම්බන්ධයෙන් ඊයේ පෙරේදත් කතා කරපු නිසා රජයට කිසිම අවශ්‍යතාවක් නැහැ කිසිම දෙයක් වසන් කරන්න. ඒක තාමත්ම පැහැදිලි. නමුත් මේ සම්බන්ධයෙන් දුර්මත තිබෙනවා. ඒක තාමත්ම පැහැදිලි. අපේ යම්කිසි අඩුපාඩුවක් වෙලා තිබෙනවා නම් ඒ අඩුපාඩු වෙලා තිබෙන්නේ මේ කාරණේ සම්බන්ධයෙන් sannivedanaye මත රජයේ පැත්තෙන් මීට වඩා කාර්යක්ෂම සිදුවිය යුතු තිබුණා විය හැකියි. ඉතින් ඒ නිසා ඉදිරියේදීත් අපි බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධයෙන් සත්‍ය තොරතුරු ජනතාවට ලබා දෙන්නට තවත් රැස්වීම් තියලා ඒ වගේම කාර්යනතුමාට පවා අපි සූදානම් තව දුරටත් තොරතුරු අවශ්‍ය නම් තොරතුරු ලබා දෙන්නට අවසානයේ සංගවන්නට කිසිවක් නැහැ. සංගවල රජයට අත්කර ගන්නට දෙයක්වත් නැහැ. ඉතින් වර්තමාන තත්ත්වය තමයි රජයේ ස්ථාවරය කියලා තියෙනවා. නමුත් ඒ පිළිගන්නේ නැති කොටසකුත් ඉන්නවා. ඉතින් මේ මත සියල්ල දුර්මත සියල්ල නිවැරදි කිරීම සඳහා මේ සාකච්ඡාව ඉදිරියටම යන්නට ඕනේ. Mr. Sihar Anis, Economy Next. Mr. Anis. Thank you, Mr. Naka. I just want to ask you now, we are talking about a crisis. This crisis did not come overnight. This was expected. This was warned throughout last 2 years, but still the government did not take proper action or proper decision to kind of prevent it. Now, the other day, new Finance Minister Adisabdi was saying 3 officials, former central bank governor, former president secretary, and former finance secretary, they were responsible for the crisis. They did not inform even the finance minister, then finance minister. So that's why this crisis blown up. I mean, from the government point of view, what is the accountability you are going to take, to prevent a crisis in future? What are you going to do? Are you going to make accountable with the officials? What are you going to do? Or are you going to just let it go and, see kind of a fresh beginning? I think there are two things. First of all, I must correct one thing that you said. I don't think this crisis was created by those officials, which is not correct. This crisis has a long history.
If you really look at the last three governments, including this government, all three governments are responsible for this crisis one way or the other. Because particularly the current crisis is mainly due to the debt crisis. Now, who started increasing the debt content in this country? In 2005, if I remember, we had about US dollar 10 billion foreign debts. It went up to about, if I recollect correctly, to about 13.4 billion by 2014. It went up to 34.7 billion by 2019. So if you look at the last two governments, both governments had increased the debt stock by about 10 billion each, roughly about 2 billion every year. And the problem is, increase in debt is not the issue, but the revenue generation to pay back the debt didn't happen at the speed that it should have happened. So when this government came, the crisis already there. So and on top of that, then there was a corona crisis issue. Because of the corona, our two main revenue sources, actually three, got affected. One is tourism. Roughly, we were getting about 4 billion from tourism, which virtually became zero. Then foreign remittances came down. Investments came down. So the inflow got badly affected for 2 years. So that issue, plus several other issues, the only mistake, as far as I'm concerned, those officials whom you mentioned or whoever did was not taking corrective action on time. That has been very clearly explained and admitted by the Honorable Ali Sabri, the finance minister. So I do not have to elaborate. So fault is everywhere. The people who created the crisis, the people who couldn't prevent the crisis. So I think everybody is accountable. Finally, somebody has to take action on that. I don't know what action will be taken in future. I don't want to talk about it yet, but I also agree. Some action has to be taken. People must be accountable. But right now, the bigger issue is not going and punishing those people. Right now, the issue is how are we going to come out of this crisis? Because the entire nation is affected. If you don't do something, if you do not find solutions for that, the entire nation is going to be affected. This crisis, I'm telling you, don't think this is a one-year crisis. Now, Honorable Ali Sabri has been explaining, Governor has been explaining, Treasury Secretary has been explaining how we are seeking funds to meet today's challenge, this year's challenge. Believe me, it is not the end. Next year, it's going to come the same way. The year after is the same way. Every year from this point onwards, until 2026, we have to pay something like US dollar 5 billion debts every year. It is not going to come down. It's going to only increase. So if you don't increase our revenue sources, we are going to be in serious trouble in time to come. So I think the bigger crisis is how we are going to face this situation and come out. Then we will be, at the same time, let's talk about accountability also, because that also cannot be ignored. සම්පත් දිසානායක මහතා සිරස සුදාසන පත්තුමනි මට ප්‍රශ්න ටිකක් යොමු කරන්න තියෙනවා. පළමුව මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා පැවැත්වුණා අපේ ගණමාත්‍ර ප්‍රමුඛ. මම දැනගන්න කැමතියි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මොන වගේ සහනයක්ද ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ? යම්කිසි මුදල් ඩොලර් බිලියන 4ක් යම්කිසි ප්‍රමාණයක් මුදල් ප්‍රමාණයක් ණය ප්‍රමාණයක් දෙන්න එකඟතාවකට පාවිලා තිනොත් ඒත් එක්කම මම දැක්ක කාරණයක් තමයි කරලා තිබ්බා නාම්‍යශීලී විනිමය අනුපාතයක් පොලි අනුපාත සහ බදු ප්‍රතිපත්තියක් හඳුන්වා දීමේ අවශ්‍යතාව වුණ අවධාරණය කරලා තිබ්බා. රජයේ සූදානම මොකක්ද නව බදු ප්‍රතිපත්තියක් හඳුන්වා දීම සම්බන්ධයෙන් කියලා දැනගන්න කැමතියි. ඒ වගේම මගේ දෙවෙනි ප්‍රශ්න විදියට දැනගන්න කැමතියි විදුලි බිල සහ ගෑස් මිල ඉහළ දැමීම සම්බන්ධයෙන් රජයේ ඊයේ කැබිනට් මණ්ඩලයේ තීරණයකට ආවද කියලා. මේ සම්බන්ධයෙන් වඩාත්ම නිවැරදි තොරතුරු මුදල් ඇමතිතුමාගෙන් එනවා නම් මම කැමතියි. මොකද එතුමා මම හිතන්නේ ඉදිරි දිනකදී ප්‍රවෘත්ති සාකච්ඡා පවත්වන මේකට කතා කරාවි. ඊට අමතරව පාර්ලිමේන්තුව රැස් වෙන පළවෙනි දවසේම එතුමා විශේෂ ප්‍රකාශයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඒ සම්බන්ධ දත්තවලට සංඛ්‍යා ලේඛන වලට යන්නේ නැතුව මම සංකල්පය ගැන පමණක් ඔබට කියන්නම්. දැන් IMF ආයතනයේට අපි යාම හරහා IMF ආයතනයේ අපිට සහාය දන්නට එකඟ වීම හරහා මම හිතන්නේ අපි මීට මාසකට පමණ පෙර සිටියාට වඩා හුඟක් ශක්තිමත් තත්වයක තිබෙනවා. මොකද අපිට තිබිච්ච බරපතලම ගැටලුවක් තමයි මේ අපේ ණය සම්බන්ධයෙන් කුමක්ද කරන්නේ, මේ ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ කොහොමද කියන කාරණේදී ඒ ණය හිමියන් සහ ඉදිරියේදී අපි ණය ගන්න බලාපොරොත්තු වෙන අනෙක් ආයතන හෝ රටවල් කුමන ආකාරයකට මේකට ප්‍රතිචාර දක්වයිද කියන එක. අපි IMF ආයතනයේ නොගියා නම් අපි තනිවම සිට මේ
උදුරට වැටලා ණය ගෙවා ගන්න බැහැ කියලා ප්‍රකාශයක් කරා නම් මම හිතන්නේ මෙතනින් එහාට අපිට කිසිම කෙනෙක් උදව් කරන්නේ නැහැ. නමුත් වාසනාවකට වගේ අපි ප්‍රමාද වෙලා හරි ඒ වැඩ පිළිවෙල පටන් ගන්න තිබිච්ච නිසා බුදල් ලැබතුමා සහ එතුමායි කණ්ඩායම ගිහිල්ලා IMF ආයතනයට කතා කරා. දැන් IMF ආයතනය කියලා තියෙනවා ලංකාවට උදව් කරන්න සූදානම් කියලා. මේ ප්‍රකාශයේම අපිට විශාල ශක්තියක්. මොකද අපි දැන් අනික් රටවල් සමග අනිකුත් ආයතන සමග කතා කරන විට ඔවුන් දන්නවා අපේ අත අල්ලා ගන්නට IMF ආයතන ශක්තිමත් ජාත්‍යන්තර ආයතන ඉන්නවා කියන එක. ඒ නිසා දැන්ටම අපිට පේනවා ලෝක බැංකුවෙන් ආසියානු සංවර්ධන බැංකුවෙන් සහ විවිධ ආයතන වලින් අපිට ආධාර සහන ණය ලැබෙන්නට පටන් ගන්න තිබෙන්නේ මෙන්න මේ ශක්තිය නිසා. ඉදිරියේදී අපේ ද්විපාර්ශ්වික සාකච්ඡා වලටත් මම හිතනවා අනිවාර්යයෙන්ම ඒක උදව්වක් වෙයි කියලා. ඊළඟට IMF වලින් අපිට කියලා නැහැ බදු වැඩි කරන්නට හෝ යම් කිසි ප්‍රතිසංස්කරණ කරන කිසිවක් අපි දන්නා තරමට මේ අවස්ථාවේ අපිට කියලා නැහැ. අපි අපෙන් මූලිකවම අහන්නේ අපේ මේ ණය ගෙවන්නට මොකද්ද වැඩපිළිවෙල? මොකද ඔවුන්ගේ IMF 2022 වාර්තාවෙත් කිව්වේ අපේ රටට ණය ගෙවීමේ හැකියාව නැහැ. There's no debt sustainability. තිරසාර ණය ගෙවීමේ හැකියාවක් නැහැ කියන එක තමයි ඔවුන් කිව්වේ. ඉතින් ඔවුන් අපිට කියලා තියෙනවා ඔබ අපි කැමැති ඔබට උදව් කරන්නට. හැබැයි ඔබ අපිට වැඩසටහනක් ඉදිරිපත් කරන්න කොහොමද මේ ණය ගෙවන්නේ කියලා. ඒකට දැන් මේක අපේ රට තුළ කැබිනට් මණ්ඩලය අපේ රටේ ඉදිරිපත් කිරීමේ නියමිත ආර්ථික විශේෂඥගේ කමිටුව අදාළ නිලධාරීන් සියලු දෙනාම කතා කළේ වැඩපිළිවෙල ඉතාමත් ඉක්මනට ඉදිරිපත් කරන්න ඕනේ. ඒ අනුව අපිට IMF ආයතන කියාවි මොන ආකාරයට උන්ට ඉදිරියේදී ණය ලබා දෙන්නේ කියලා. හැබැයි ඒ සඳහා මූලික එකඟතාව මේ වෙනට ඇවිල්ලා තියෙනවා. ඉතින් බදු වැඩි කිරීම හෝ අනික් කිසිවක් සම්බන්ධයෙන් මේ වෙන විට තීරණයක් නැහැ. ඒවා ඉදිරියේදී අපිට කතා කරලා ගන්න වෙන තියෙනවා. සන්ත සිරිමාන මහතා ඔබේ ආයතනයේ නම සඳහන් කරන්න. බ්ලූම්බර්ග් ආයතනය අම්තුමා අපිට පොඩ්ඩක් මේ කොන්ස්ටිටියුෂනල් රිෆෝම් ප්‍රොසෙස් එක ගැන පොඩ්ඩක් කියනවාද? ඔය පාර්ලිමේන්තු එක කරන්න හදන විදිහට ඒ කියන්නේ සිලෙක්ට් කමිටි එකක් මොකක්ද ඒක හරියටම ක්‍රමවේදය බලාපොරොත්තු වෙන්නේ දෙකක් තුනක් තියෙනකොට මේ ප්‍රොපෝසල් අපි දන්නවා අපේ ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරන විට ඒ වගේම පාර්ලිමේන්තු මැතිවරණයට අපි ඉදිරිපත් වෙන විට එතුමා පොරොන්දුවක් දීලා තිබුණා ව්‍යවස්ථාවේ සම්පූර්ණ වෙනස්කම සඳහා අලුත් ව්‍යවස්ථාවක් සඳහා එතුමා මේ පොරොන්දුවක් දුන්නා. ඒ අනුව ඒ සම්බන්ධයෙන් කොමිටුවක් පත් කරලා ඒ කොමිටුවේ වැඩ කටයුතු කෙරෙගෙන යනවා. ඒ කොමිටුවේ තාමත්ම පාරදර්ශී විදියට ජනතාව සම්බන්ධ කරගෙන ජනතාවගේ මතය විමසමින් මේ කාරණේ කරන නිසා තමයි මේකට කාලයක් ගත වෙලා තිබෙන්නේ. ඒ කාරණේ කෙරීගෙන යද්දී අපි දන්නවා මෑත කාලීනව සම්පූර්ණ ව්‍යවස්ථාවේ සංශෝධනයක් ගැන නෙවෙයි යම් විශේෂිත කරුණු කීපයක් පිළිබඳ මතවාදයක් පාර්ලිමේන්තුව තුල එළියට ගොඩ නැගෙන්නට පටන් ගත්තා. ඒ අනුව මේ වන විට පාර්ලිමේන්තුවට මේ පුද්ගලික 52ක් ඉදිරිපත් වෙලා තියෙනවා. එකක් විජේදාස රාජපක්ෂ මැතිතුමා විසින් ඉදිරිපත් කරපු පුද්ගලික මන්ත්‍රීවරයෙකු ඉදිරිපත් කරපු මේ පනත් කෙටුම්පත, ඒ වගේම සමගි ජන බලවේගයේ මගින් ඉදිරිපත් කරපු පනත් කෙටුම්පත, මේ දෙකම ඉදිරිපත් වෙලා තිබෙනවා. ඒව සම්බන්ධයෙන් කටයුතු කරන ක්‍රමවේදය පාර්ලිමේන්තුවේ තිබෙනවා. ඊට අමතරව ඊයේ කැබිනට් මණ්ඩලයේදී වර්තමාන කැබිනට් මණ්ඩලයත් තීන්දුව කරා මේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සහ 20 වෙනි සංශෝධනයේ තියෙන සාධනීය කරුණු අරගෙන මේ ජනතාව අතර සාකච්ඡා වන ගැටලු විසඳීම සඳහා අර ගරු රමේෂ් පතන මැතිතුමා කිව්වා වගේ කැබිනට් අනුකමිටුවක් පත් කරලා ඒ සම්බන්ධයෙන් වැඩපිළිවෙලක් ආරම්භ කරන්න. ඒක කරන්න හේතුව තමයි අර පුද්ගලික පනත් කෙටුම්පත් ආවහම ඒවා ක්‍රියාත්මක කරන්න බොහෝ කාලයක් යනවා. ඒක තමයි පාර්ලිමේන්තු ක්‍රමවේදය. නමුත් රජයේ විසින් සංශෝධනයක් ගේනවා නම් ඒක ඊට වඩා වේගෙන් කරන්න පුළුවන්. ඒ නිසා අපි තීන්දුව කරා රජයේ විසින්ම මේ වැඩපිළිවෙල ආරම්භ කරන්නට. ලහිරු දොළොස්වැල මහතා නිවුස් කට. Yes. The German ambassador, he has said that he was amazed after he saw how peaceful the protest movement was in Sri Lanka. He compared it to the fall of the Berlin Wall and how those protests were. And the Prime Minister has also invited the protesters who are at the goal face to come in for a dialogue as well. But it's rather disappointing to see the police deploying barriers, but that's all right, but barriers with spikes and all that. Like in those medieval days, it's very dangerous as well. So recently, an individual also died in Abukkana, and the international media is also converging upon Sri Lanka as well. So what measures have the government taken to
ensure the safety of the protesters? Lahiru, as a government, since His Excellency the President came into power, he specifically demarcated a place for the demonstrators, if you could remember. So we are a government that would protect and uphold the democratic values of this country. As Honorable Nalaka Godeva mentioned, we are the country with the longest history of democracy in the region. So the people's rights would be protected. We are very concerned about all the democratic and civic rights of the people of this country. But on the other hand, certain times, these protests, certain elements become violent. So the police certain times have to take precautionary methods to ensure that they protect the vital institutions and so the people of the country. That's why they are adopting certain measures, but that is not to harm the people, but also to protect the country and its people. Mr. Amal Jayasinghe, AFP. Mr. Amal Jayasinghe. Thank you, Mohad. This is a question I don't know which minister can answer. It's about the legality of the finance minister, and actually maybe by extension to the new media minister also. According to our constitution 47 2B, once a minister addresses the president declaring his intention to resign, then actually he goes and he has to be re-inducted, or he has to be reappointed and he has to take his oaths again. We've seen that in 1996 with Mr. Anuruddha Ratwatta, who basically announced his resignation, and then he had to be sworn in again before the Prime Minister. So in that kind of that situation, that's what the Constitution says. So did these two ministers, were they actually reappointed? Were they sworn in again? What is the exact legal status of these two ministers? I don't know about Honorable Ali Sabri. In my case, I never announced, and I just tried to submit my resignation to the president. He did not accept. He did not even put his hand into that. So that ended there. So that is why I never made any statements. That's like a private meeting. I was trying to resign. He didn't accept. So I do not think, I'm not a lawyer. I don't think this applies because that has already accepted. I don't know the situation with Honorable Ali Sabri. Nayana, be ayatane nama sandhan karanne. Nayana, sorry. Oh, apata oba henne. ඊළඟ ඇහෙන්නේ මේ පොඩ්ඩක් ඇහෙන්න කියන්න අපට ඔබ ඇහෙන්නේ ඊළඟ එකට යන්න ඔව් ඊළඟ අවස්ථාව ලක්ෂ්මන් කැපිටල් FM ආයුබෝවන් එම්තුමා ඇහෙනවද එනවා ඇහෙනවද ඔව් ඇමතුමා මට කැමති මේ ගෑස් මිල වැඩි කරන්න මේ යෝජනාවක් ඉදිරිපත් කරලා තියෙනවා මේ 5100 පාට වැඩි කරනවා කියලා. ඒක කියන මේ කැබිනට් මණ්ඩලයේ තීරණයෙන් පස්සේ මේ තීරණය කරනවා කියලා තිබ්බ. ඒක කියන මොනවද තීරණය කරන් තියනවාද? දෙවෙනි එක මේ අද මේ මාසයේ සහ අනිත් මාසයට මේ 5000 දීමනාවක් දෙනවා කියලා මේ හිටපු මුදල් ඇමතුමා පොරොන්දු වෙලා තිබ්බා. ඒක කියන මේ ස්ථාවරය මොකක්ද කියලා දැනගන්න කැමතියි. මේ සම්බන්ධයෙන් ලක්ෂන් ලිට්‍රෝ ගෑස් සමාගම දැනටමත් ඉල්ලීමක් කරලා තිබෙනවා ඔවුන්ගේ පිරිවැය විකුණුම් මිල සහ මිලදී ගැනීම මිල ඇතුළු කරුණු කාරණා සැලකිලිට ලබාගෙන ආයතනයේ මූල්‍ය ස්ථායීතාවය පවත්වාගෙන යාම වෙනුවෙන් මිල වැඩි කිරීමක් කරන්න කියලා ඔවුන් ඉල්ලීමක් කළා තුන. හැබැයි දැනට එම මිල වැඩිවීම ලබා දීලා නැහැ. අද දිනය තුලදී එහා සම්බන්ධ වාර්තා පරිශීලනය කිරීමෙන් පසුව සහ ආනයන වියදම් සලකා බැලීමෙන් පසුව තීන්දුවක් ගැනීම ඇති. ඒ සම්බන්ධයෙන් ලිට්‍රෝ ගෑස් සමාගම ජනතාව දැනුවත් කිරීමට කටයුතු කරයි. දෙවැනි කාරණය සම්බන්ධයෙන් මෙම 5000ක මුදලක් ලබා දීම පිළිබඳව දැනට ආණ්ඩුව තීන්දුවක් ගෙන නැහැ. නමුත් ලෝක බැංකුව මේ පීඩාවටපත් ජනතාව වෙනුවෙන් සහන සැලසීමට ඉදිරිපත් වෙලා තිබෙනවා. ඒ කටයුතු මුදල් අමාත්‍යාංශය සම්බන්ධීකරණය කරනවා. මම කලින් සඳහන් කර පරිදි මේ අර්බුදය හරහා විශාල පීඩාවකටපත් වෙලා තිබෙන සමාජයේ අඩු ආදායම් ලබන ස්තරවල සිටින ජනතාවට සහන ලබා දෙන්නට අනිවාර්යයෙන්ම ඉදිරියේදී රජය කටයුතු කරනවා. දැන් අවස්ථාව මෙහි පැමිණ සිටින මාධ්‍යවේදීන් කවරෙකුට ප්‍රශ්න ඇසීමට නම සඳහන් කරන්න ආයතනයත් සමගයි. I think I must admit myself, I'm Sandun Jayasinghe from the Daily Mirror. We have not. Mr. Minister,
the chorus, wide and loud, heard from all over, not only from Sri Lanka, 22 million people of Sri Lanka and those Sri Lankans living abroad. The chorus is Vota and Mahinda go home. I don't think you can contain or restrain this, especially the political crisis, as long as they leave the two top politicians of the government or the country to leave it. And if the crisis continues, the political, social, and economic crisis continue, no investors come to Sri Lanka, no foreign foreigners, tourists come to Sri Lanka. And as long as the agitation or protest against the government, and mainly against the Rajapaksa family, go, I don't think there will be a solution to this huge, unprecedented crisis in this country. So why President and Prime Minister go? Why don't they go? Why don't they so reluctant to do this? Then if they 99% of the cases will be over if they leave. I told you, Sri Lanka is one of the oldest democracies in this country. And I think we all must respect democracy. I, as a citizen, I'm sitting here because I believe in democracy, and it must be the same for you. If people can change a president and a prime minister by demonstrating outside the presidential secretariat, that is what you call anarchy. And who is going to run the country? Who is going to look after the problems of the people? Who is going to bring diesel? Who is going to bring petrol? Who is going to provide gas? Who is going to provide medicine? The country has to be managed. For that, there has to be a government. For that, there has to be a cabinet. So if president or the prime minister has to be changed, the provisions are clearly provided in the constitution. The constitution says how to change the prime minister. Constitution says how to change the president. Let's adopt those procedures, not anything outside the procedures, sir. I don't think any one of us should encourage that, because you can do it today, but you will regret for the whole of your life. Yes, Mr. Minister, that there are provisions in the constitution to form an interim government and replace the president. Now, in 1993, when President Premdas was assassinated, Dibujino came in and he took oath as the president, executive president. And like that, in the same way, the parliament can choose. Of course, there's no some position as president, and the parliament can also form an interim government. Can I answer? Yes, of course. Sure. That is why there's a parliament. Inside the parliament, there are different views. Parliament is there for people to debate, express their ideas. At the end of the day, parliament decides by majority. So in the parliament, there are different views. Finally, at the moment, the government has the majority. So when the government has the majority, you can't ask the prime minister to go. You can't ask the president to go. So first of all, the parliamentary majority has to change. So let's wait whether something is going to be changed. No, we were of the opinion. I was of the opinion. I'm still of the opinion. For the current crisis, the solution is having a government which comprises of as many parties as possible. That is what I call interim government. And president also has told the same thing. So they will see how it can be done. Without majority in the parliament, nobody can ask the prime minister or president to go. If the president has to be removed, there's impeachment process that somebody has to go through. So then let people go through that. You can't just say the president must go. Just through demonstration, you can't do, sir. And you may be aware that the SJP and the 11 party alliance are, so we all they are going to show the majority. Of course, let's wait. Let us wait. මම සජිත් net FM රේඩියෝවෙන් අමතුන් දැන් මේ වෙනකොට අපි දන්න කාරණා තමයි අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල එන්නෙම ඉහළ යනවා. හැබැයි මේක කිසි පාලනයක් නැහැ. තියෙනවා ආයතනයක් පාරිභෝගික අධිකාරිය කියලා. හැබැයි මේ ආයතනයේ කිසි කියන්නේ මිල පාලනයක් අපි මිල පාලනයේ කාලයකට කලින් ඉවත් කරා. හැබැයි ඊට පස්සේ කිසි දෙයකට මිල පාලනයක් මේ දක්වා යොදලා නැහැ. මේ තත්ත්වයක් එක්ක කියන්නේ මේ විදිහට කියන්නේ ඉන්ධන මිල වැඩි වෙනකොට ඩොලර් එක ඉහළ යනකොට මේ විදිහට මිල වැඩි කරන්න නම් ආණ්ඩුවක් රජයක් අවශ්‍ය නැහැ නේ අමාත්‍යතුමනි. මේකට වැඩපිළිවෙලක් නැද්ද? නඳුන් වෙළඳපොළ ආර්ථික ක්‍රමය යටතේ මේක ඉල්ලුම සහ සැපයීම පිළිබඳ ප්‍රධාන ගැටලුවක් මතුවලා තිබෙනවා. ඒක තමයි අතරම පසුගිය කාල සීමාව පුරාම අපි ඔබට කිව්වා ලෝකෙ පුරාම සැපයුම් ජාලා බිඳ වැටලා තිබෙනවා. අවාසනාවට අපේ රටේ නිෂ්පාදන ක්‍රියාදාමෙහි පසුබෑමක් ඇති වෙලා තිබෙනවා. ඒ හරහා ඇතිවන ගැටලු නිසා තමයි
විශේෂයෙන්ම මේ වෙළඳාම සම්පූර්ණයෙන්ම රාජ්‍ය පාලනයෙන් බැහැරව තමයි පසුගිය කාලේ පුරා මේ විවෘත ආර්ථික ක්‍රමයත් එක්ක පැවතිලා තිබෙන්නේ. ඉතින් රටේ අවාසනාවට වගේ මෙම කිසිම පාලනයක් නොමැතිව හිතුමනාපේ තමුන්ගේ බඩු මිල වැඩි කරන්නට තොග වෙළඳ මහතුරුන් ඇතුළු සමහර ආනයනකරුවන් ක්‍රියා කළා තිබෙනවා. ඒකට ප්‍රතිකර්ම හැටියට අපි පසුගිය කාලේ ක්‍රියාත්මක කරන සමහර වැඩසටහන් යම් පමණකට අක්‍රිය වුණ ඔබට මතක ඇති. ඔවුන් බඩු සංගවන්න පටන් ගත්තා. අපි මේ පාරිභෝගික ආරක්ෂණ අධිකාරිය ඇතුළු ආයතන හරහා කටයුතු මෙහෙවනකොට ඒ හරහා ජනතාව වඩාත් අපහසුතාවයටපත් වුණා. හැබැයි මේ දෙකම පරිපාලනය කරගත හැකි වඩාත් යහපත් ක්‍රමවේදයක් පිළිබඳව වර්තමාන වෙළඳ අමාත්‍ය ශාන් සෙබසිංහ මැතිතුමා අවධානය යොමු කළා තිබෙනවා. ඒ සමගම පාරිභෝගික ආරක්ෂණ අධිකාරිය හරහා වඩාත් යහපත් යාන්ත්‍රණයක් ක්‍රියාත්මක කළා. මේ අනවශ්‍ය බඩු මිල වැඩිවීම පාලනය කරන්නට අවශ්‍ය කටයුතු ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. සඳහන් කරා මේ රෙසිඩෙන්ස් වීසා සම්බන්ධයෙන්. දැන් මේකෙදි දැන් පිට රටක කෙනෙක් ලංකාවට එන්න ඒකට විශේෂයෙන් මේ මහල් නිවාසවල ඉන්න නම් ඒ අයට ප්‍රධාන කාරණා විදුලිය ගෑස් වගේ මේ දේවල් සහ මේ ඉන්ධන මේ දේවල් ගැනීමේ හැකියාවක් තියෙන්න ඕන. පෝලිං වල ඉඳලා ඒ දේවල් ගන්න කිසිම කෙනෙක් ඔය වගේ සල්ලි මේක මුදලක් වියදම් කරගෙන ලංකාවට එන්නේ නැහැ. ඒ දේවල් වලට කියන්නේ රෙසිඩෙන්ට් වීසා දෙන්න ඒ දේවල් වලට කලින් මේ ප්‍රශ්න විසඳලා ඉන්න ඕන නේද? මම හිතන්නේ අපි දැන් ප්‍රතිපත්තියක්නේ අනුගමනය කරලා තිබෙන්නේ. ඉතින් ප්‍රතිපත්තිය අනුගමනය කරන එක අපි කල් දාන්නේ නැතුව දැන් අපි ප්‍රතිපත්තියේ තීන්දුව කරන් තිබෙනවා. ඊට පස්සේ එන පුද්ගලයා තීන්දුව කරાવી එයාට එන්න ඕනේද එන්න ඕන මොන වෙලාවේද මම හිතන්නේ අපි ඒ ගැන වාද කරමින් මේ වැඩේ ප්‍රමාද කරන්න ඕනේ කියලා. ස්තුතියි ගරු අමාත්‍යවරුනි, ස්තුතියි මාධ්‍ය හිතවතුනි ඔබේ සහභාගීත්වයට. දැන් ඔබට අවස්ථාව කැබිනට් තීරණ වලට දෙමළ බසින් සවන් දීම සඳහා ඒ සඳහා අපේ යෝගරාජා සහෝදරයා පැමිණ සිටිනවා. ස්තුතියි නැවත වරක්.